මේ කාර් නෙමෙයි. මේ කාර් නෙමෙයි, කාර් නෙමෙයි. පොඩ්ඩක් බලන්න ඉවිලා. ඒක මේ වෙලාවේ ඇඟේ මහන්සියත් එක්ක යන්නේ. එපා එපා. එපා. ගන්නේ. ඇයි? දන්නේ නැද්ද? පොඩ්ඩක් බොන්න. ගිහලා බලන්න. ගිහලා බලන්න පොඩ්ඩක්. එපා එපා ඔයා ගන්න. බලන්න චුට්ටක් බොන්න. විශ්වාස කරලා බොන්න. චුට්ටක්. මැරෙයිද? මැරෙන්නේ මැරෙන්නේ. වගකීමෙන් කියන්නේ. චුට්ටක් දාමු. ඇයි? මල්ලි ඔයාම අපි බිස්නස් එක කරේ යන්න දෙන්නේ කතා චුට්ටක් කතා කරන්න පුළුවන්ද? චුට්ටක් දාමු. චුට්ටක් දාමු. නෑ මං බොන්නේ ඇයි බොන්නේ නැද්ද? චුට්ටක් චුට්ටක්. ඕනට වැඩි බොන්නේ නෑ. නෑ. අර බොන්නේ කොහොමද බොන්නේ? බොන්නේ නැද්ද? හලෝ ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් ඔන්න අදත් ආව සුපිරිම ආතල්ම එක්ස්පෙරිමන්ට් වීඩියෝ එකක් අරගෙන කඩු ගන්නාවට. ඉතින් වීඩියෝ බලන්න කලින් මතක් කරන මේ වීඩියෝ එක ඔයාලා බලන්නේ channel එක subscribe කරලා නෙවෙයි වෙන්න පුළුවන්. ඉතින් නලින්ද අහංගමගේ YouTube channel එක මතක් කරලා subscribe කරන්න. Subscribe කරොත් විතරයි මේ වගේ සුපිරිම ආසම වීඩියෝස් ඔයාලට බලන්න පුළුවන් වෙන්නේ. අද ටාස්ක් එක වෙන්නේ ඉතින් ඔයාලට වෙනම අමුතුවෙන් කියන්න දෙයක් නෑ. මං ළඟ තියෙනවා බෝතලයක්, ඊට අමතරව ග්ලාස් එකක් තියෙනවා දාගෙන එන්ජොයි කරන්න. චිල් එකේ ඉන්න. ඉතින් මේකෙන් ටිකක් දාලා දෙනවා. කොයි වගේ රියැක්ෂන් එකක්ද මෙහෙ ඉන්න මාමලා එහෙම නැත්නම් අපේ මල්ලිලා අයියලා දෙන්නේ කොයි වගේ රියැක්ෂන් එකක්ද කියලා බලන්න තමයි අද ඔන්න යන්නේ. මට තියෙන ලොකුම අභියෝගය තමයි ෆ්‍රෙන්ඩ්ස්. ඉතින් ඔයාලට පේනවා පිටිපස්සේ පොලිස් බස් එකක්ම තියෙනවා. ගමකට ඇති වෙන්න තියෙනවා ෆ්‍රෙන්ඩ්ස්. ඉතින් මාව අරගෙන කුදලෙන යයිද කියලා මං දන්නේ නෑ. ඒ වුණාට මම කැමති ඒ කියන්නේ නලින්ද අහංගමගේ කැමති චැලෙන්ජ් වලට මුහුණ දෙන්න. ඉතින් අපි ඉතින් ඒ ගැන හිතන්නේ නැතුව අපි ආව ඉස්සරහට ගිහිල්ලා කඩුගන්නාව ජනතාව මේකට දෙන රියැක්ෂන් එක මොකද්ද කියලා බලන්න.